හිතක් පපුවක් නැති පාලකීන් සිටින කොන්දක් කෙන්දක් නැති පළදාරීන් සිටින රටක පුරවැසියන්ට ලැබෙන්නේ රාජ්‍ය සේවාවක් නොව රාජ්‍ය පීඩනයක් අදින් ආරම්භ කරන ලෝක සෞඛ්‍ය දිනේ තේමා බවන සාධාරණ සෞඛ්‍ය සම්පන්න ලෝකයක් වෙනුවෙන් ලෝක සෞඛ්‍ය සංවිධානය ඉලක්ක කරගත් දීර්ඝකාලීන ක්‍රියාවලියක් ලෝකයේ සෑම රටකටම හඳුන්වා දීලා තියෙනවා ඔවුන් අවධාරණය කරනවා මේ පැවතෙන කෝවිඩ් වසංගතයත් එක්ක there is this world is unequal කියලා මේ ලෝකය අසමානතාවෙන් පෙළෙනවයි කියන එක ඒක උග්‍ර වෙලා තියෙන බව ඔවුන් හඳුන්වා දෙනවා මේ රටවල් වල තියෙන ගෝලීය පිහිටීම ඒගොල්ලන්ගේ සංස්කෘතිය සහ ආර්ථික ප්‍රශ්නත් එක්කම ඒ වගේම ඔවුන් කියනවා this inequality is unfair it is preventable මේ අසමානතාවය සාධාරණ නොවන බවත් එය වැළක්විය හැකි බවත් ඒ වළක්වා ලීමට ඔවුන් නිර්දේශගත ක්‍රියාදාමයක් කියා දීලා තියෙනවා මේ ඔවුන් කියන්නේ ගෝලීය සමාජය ගෝලීය වශයෙන් පිළිගත් ලෝක සෞඛ්‍ය සංවිධානය කියනවා we need leaders to අපිට අවශ්‍යයි නායකයන් මෙන්න මේ දේවල් කරන කියලා මොකද්ද මේ එක work together එකට එකතු වෙලා වැඩ කරන්න පුරවැසියන් සමාජ සිවිල් සංවිධාන සහ රජයේ නවන සංවිධාන එක්ක කියලා මොකද අපි හොඳටම දන්නවා ලෝකයේ එක එක රටවල් වල තියෙන බලපෑම් එක්ක රජයන් අඩපණ වෙමින් යනවා එතකොට අසාධාරණ අයුක්තිය වැඳබෙනවා මේ අවස්ථාවන්හිදී සිවිල් ක්‍රියාකාරීන් ඉදිරියට එනවා මේක විදේශීය න්‍යාය පත්‍රයක් නෙමෙයි මේක අපේ රටේ ඇතිවන ප්‍රශ්නවලට අපේම මිනිසුන් වෙනුවෙන් අපේම ප්‍රශ්න විසඳා ගන්න තමයි අපි ඉදිරියට එන්නේ ඒ සිවිල් ක්‍රියාකාරීන්ගේ ඒ වගකීම වන්නේ අවස්ථාවන්හිදී අර ඈත් වෙච්ච බැඳීමක් ඇති කරන රජය සහ පුරවැසියන් එක්ක නමුත් අපේ රටේ මොකද වෙන්නේ සිවිල් ක්‍රියාකාරීන්ව මර්ධනය කිරීමක් සිවිල් සංවිධාන අක්‍රිය කිරීමක් ඒ වගේම NGO කියලා කාඩ් ගහනවා කතාවක් තියෙනවා තනියෙන් කරන්න ගිහිල්ලා කොර වෙන්න එපා කියලා අන්න ඒ බව ලෝක සෞඛ්‍ය සංවිධානය බොහොම පැහැදිලිව පෙන්වා දෙනවා දෙක collect reliable data අපිට විශ්වාසයෙන් බාරගත හැකි දත්ත එකතු කරන්නයි කියලා අපි බොහොම පැහැදිලිව දන්නවා මේ කෝවිඩ් වසංගතයත් එක්ක කෝවිඩ් රෝගීන්ගේ එහෙම නැත්නම් මේ යන රෝගීන්ගේ දත්ත හරියාකාරව පෙන්වා දෙන්නේ නැහැ වාර්තාගත කරලා නැtei කියලා. ඒ වගේම මේ ඊයේ පෙරේදා ප්‍රමිති අංශයේ ප්‍රමිති කාර්යාංශයේ අධ්‍යක්ෂවරිය ජෙනරාල් වරිය කියනවා මේ රටේ වස විස තියෙන රෝග ගොඩාක් මේ ආහාර පාන ගොඩාක් තියෙනවා. නමුත් මම මේ ගැන කියන්නේ නැහැ මොකද ඒ සංගම් බිඳ වැටෙයි කියන. අන්නේ එවැනි වංචනික සෞඛ්‍යෙන් පිරිහුණු රටක් තිබිය යුතු නැති බව ඔවුන් අවධාරණය කරනවා. තුන tackle inequalities ඒගොල්ලෝ කියනවා මේ අසමතාවයක් තියෙන තැන වැඩියෙන් ක්‍රියා කරන්නයි කියලා සෞඛ්‍ය වශයෙන් නම් ප්‍රාථමික සෞඛ්‍ය අංශයේ වඩාත් වැඩි දියුණු කරන්නයි කියලා ඒ සඳහා විෂයබද්ධ දැනුමක් ඇති පළ පුරුදු අවංක නිලධාරීන්පත් කරන්නයි කියලා නමුත් අපේ රටේ මොකද වෙන්නේ රාජ්‍ය සේවාව බිඳ වැටෙමින් මිලිටරීකරණයක් සිදු වෙමින් පවතිනවා ඒ විතරක් නෙමෙයි ළමා ආරක්ෂණ ක්‍රියාකාරිනියක් ලෙස මම ඇත්තටම හරිම කනගාටු වෙනවා ඊයේ මම දැක්කා මාධ්‍යෙන් කාන්තා සහ ළමා කටයුතු සම්බන්ධ රාජ්‍ය ඇමතිතුමා කියනවා පාසල් දරුවන්ට බිස්කට් දෙනවයි කියලා දැන් මං දන්නේ නැහැ මෙතුමා දන්නවද කියලා මේ රටේ අවුරුදු 5න් 15 දරුවන් 15% මන්ද පෝෂණයෙන් පෙළෙනවා ඒ වගේම දරුවන් ලැබිය හැකි වයස් කාණ්ඩ සීමාවේ ඉන්න කාන්තාවන් 45%ක් අධි බර එහෙම නැත්නම් ස්ථූලතාවයෙන් පෙළෙනවා ඔබීසිටි මේ රටේ වැඩිපුරම තියෙන්නේ බෝවන රෝග නෙමෙයි බෝ නොවන රෝග ඒ කියන්නේ හෘදයාබාධ සහ දියවැඩියාව අන්න එවැනි වාතාවරණයක් එක්ක මෙතුමා යෝජනා කරනවා අපේ පාසල් දරුවන්ට බිස්කට් දෙන්න ඇත්තටම මට හිතෙනවා මොන වගේ මන්ද බුද්ධික විද්වතුන්ද මේ වගේ උපදෙස් දෙන්නේ කියලා. අවසාන වශයෙන් ඔවුන් කියනවා
work beyond borders kela act beyond borders ekyanne desha seemawalin obbata kriya karanne kela visheshayenma moolikathwaya dennei kela me covid mardanaya karanna billion 8.4 purawasiyan inna me loke oun kiyanne 70ක් 90ක් අතර ප්‍රතිශක්තිකරණයක් සිදු කළ යුතුයි කියලා. ඒ කියන්නේ එන්නත් ක්‍රමවේදය සම්පූර්ණ කර යුතුයි කියලා. මොකද්ද මේ සම්පූර්ණ කරනවා කියලා කියන්නේ එන්නත් මුලින්ම මාත්‍රා දෙකක් දී යුතුයි. ඒ 90 පාවිච්චි කරන එන්නත ඔස්සේ මාස 6කින් හෝ අවුරුද්දකින් නැවතත් එන්නත් කර යුතුයි කියන එක. මම දන්නවා සෞඛ්‍ය කියන්නේ මේ නිකන් රෝගවලින් මිදෙන එක පමණක් නෙවෙයි. සෞඛ්‍ය කියලා කියන්නේ මේ පුරවැසියෙකුගේ සම්පූර්ණ මානසික ශාරීරික අධ්‍යාත්මික වර්ධනයක් රජයට වගකීමක් තියෙනවා වගවීමක් තියෙනවා මෙවැනි වාතාවරණයක් එක්ක අපි හොඳටම දන්නවා මේ සෞඛ්‍ය ගැන කතා කරන නිසා ලෝක සෞඛ්‍ය සංවිධානය ගැන කතා කරන නිසා මම මේ ගැන කිව යුතුයි මම මේ කතා කරන මොහොතේ ලෝක සෞඛ්‍ය සංවිධානය අනුමත කළපු එන්නත් වර්ග හතක් තියෙනවා. ඒයින් එකක් තමයි අපේ රටට ලැබුණේ කොවිෂීල් කියන එන්නත. මේ දෙවනි මාත්‍රාව මේකම විය යුතු නෑ. නමුත් මේ හා සමාන වුන අනුමත කළා තියෙන වෙන එන්නතක් උනා දෙන්න පුළුවන්. නමුත් එන්නත් වර්ග 60ක් තවමත් පරිේෂණ නිම කරමින් තමයි තියෙන්නේ. ඒකට අයිති වෙනවා චීන එන්නතත් රුසියාවේ ස්පුට්නික් කියන එන්නතත්. මේ දෙකට තවම අනුමැතියක් ලැබිලා නැහැ. නමුත් අපේ රජයෙන් කසු කුසුවක් යනවා. අපේ මේ එන්නත් ක්‍රමවේදය දැන් සම්පූර්ණයෙන් මන්ඥම් වෙලා කාටද දෙන්නේ කියලා දන්නේ නැහැ. මොන කණ්ඩායම ඉලක්ක කරගත යුතුද කියලා දන්නේ නැහැ. දෙවෙනි එන්නත කවද දෙනවද කියලා දන්නේ නැහැ. කිසිම සැලසුමක් නැහැ. ඒ නිසා මට ඇහෙනවා කසු කුසුවක් මේ චීන සහ රුසියානු එන්නත සම්බන්ධව. කොටින්ම අපේ ජනාධිපතිතුමා ගිහිල්ලා බාරගත්තා මේ චීන එන්නත් තොගය. ඊට පස්සේ කියනවා නෑ නෑ මේ රටේ ඉන්න චීන මිනිසුන්ටයි මේක ගෙනාවේ කියලා. ඉතින් මට ඇත්තටම එතුමා ගැනත් හරි කනගාටුවක් ඇති වුණා මේ අතිගරු ජනාධිපතිතුමා ඇයි මේ චීන තානාපතිට ගිහිල්ලා මේක බාර ගන්න නොදී ගිහිල්ලා මේක කළේ කියලා. දැන් මේ වගේ මේ රට යන ක්‍රමයට ඇත්තටම ඔබතුමන්ලා සන්තෝෂ වෙනවද සෑහීමකට පත් වෙනවද? නැගිට්ටොත් රජේ නිවේදනයක් කරනවා ගැසට් එකක් ගහනවා අද හෙට ඒක අවලංගු කරනවා මන්ත්‍රීවරයෙක් හෝ ඇමතිවරයෙක් මාධ්‍ය සංදර්ශනයක් තියන්න හිතෙනකොට අමනමරි මෝඩ කතාවක් කියනවා හෙට ඒක වෙනස් කර ගන්නවා කොමිටුවක් අදපත් කරනවා හෙට නැtei කියනවා අවංක රාජ්‍ය සේවකයින්ව අස් කරනවා අරාජිතභාවය වැඩි වෙනවා මෙවැනි වාතාවරණයක් එක්ක අපිට කියන්න පුළුවන් ද සාධාරණ සෞඛ්‍ය සම්පන්න රටක බයෙන් සැකෙන් තොරව අපි ජීවත් වෙනවා කියලා. ඇයි අද ඔබතුමාලා මෙතන ඉන්නේ මාධ්‍යවේදීන් හැටියට ඔබතුමාලා මෙතන ඉන්නේ වේතනයක් ලබා ගැනීමෙන් ඔබතුමාලාගේ දරු පවුල ආරක්ෂා කරගන්න. ඇයි අපි සතා සිව්පාවා ගහට කොළට ඇලට දොළට මේ තරම් උද්ඝෝෂණය කරන්නේ? මේවා අපි ආරක්ෂා කරගන්නේ අපේ අනාගත පරපුර දරුවන් වෙනුවෙන් කියලා. ඇයි මේ අසල මහත්තයලා වගේ අනික්‍රියාකාරීන් හැමදාම පාර තොටේ උද්ඝෝෂණය කරන්නේ මේ හඬක් නගන්නේ ක්‍රියා කරන්නේ අපේ දරුවන් වෙනුවෙන් අපේ අනාගත පරපුර වෙනුවෙන් කියලා. නමුත් ඒ අනාගත පරපුර අපේම දරුවෙක් කුටි කාලා මැරෙනකොට ඊටත් සතියකට පස්සේ තවත් දරුවෙක් මඩ කලපේ කුටි කාලා මැරෙන මං හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා කියලාවත්. ශ්‍රේෂ්ඨාධිකරණයේ නියෝග දෙනකොට මේ දරුවන්ව ආරක්ෂා කරගත යුතුයි කියලා. ඇයි එකම ඇමතිතුමෙක්වත් එකම දේශපාලඥයෙක්වත් මේ දරුවන්ව ආරක්ෂා කරගන්න ඉදිරියට එන්නේ නැත්තේ? අර මම කිව්වා වගේ සෞඛ්‍ය කියලා කියන්නේ රෝගවලින් මිදෙන එක විතරක් පමණක් නෙමෙයි. එතකොට මෙවැනි ප්‍රශ්න ඇතුව හිංසනයක් ඇතුව මේ දරුවන් මේ තුවාලත් එක්ක ශාරීරික මානසික ලිංගික තුවාලත් එක්ක අපේ පරපුර ඉදිරියට යන්නේ කොහොමද? අපිට යෝන් ප්‍රචණ්ඩත්වය ඒ වගේම අපේ වැඩිහිටියන්ගේ මානසික ආතතිය බොහොම පැහැදිලිව පේනවා දේශපාලන වේදිකාවක. ඒ වගේම අපිට පේනවා ඒ වාචික හිංසනය බොහොම පැහැදිලිව පාර්ලිමේන්තුවේදී මුළු ලංකාවටම පේන අපේ දරු පරපුරට පේන්න අශෝභන ලෙස හැසිරෙන එක. අන්න ඒ මානසික ආතතියෙන් පෙළෙන රටක් බවට මේ ලංකාව පත් වෙලා තියෙනවා.
එවිතරක් නෙමෙයි එහෙම පත්වෙන මානසිකත්වයක් තියෙන බලධාරීන් නිලධාරීන් පාලකයන් ඉන්නකොට ඒ දයාව අනුකම්පාව සහකම්පණය නැති වෙනවා අන්නේ සහකම්පණය බිඳ වැටෙනකොට මෙන්න මේ වගේ දේවල් වෙනවා මොනවද සරල වශයෙන්ම අපි දන්නවා මේ දවස්වල අපිට නැහැ කියලා කහ හුඟක් දෙනකොට දැන් මේක අහගෙන ඉන්න කෙනෙක් කිය යා ඔයා රටේ ඉඳලා නෑ ඔයා දන්නේ නෑනේ කහ තියෙන තැන් එන්න අපි පෙන්නන්නම් අපි දෙන්නම් කියලා නෑ කහ කියන්නේ අත්‍යවශ්‍ය නොවුනත් අපි සාමාන්‍යයෙන් කෑම පිටිනකොට පාවිච්චි කරපු දෙයක් ඒකේ ගුණාත්මක භාවයක් තියෙනවා එහෙනම් අපි දැන් කන්නේ ගුණාත්මක භාවයෙන් අඩු ආහාර වේලක් අපි කියනවා අනේ කහ නෑනේ අනේ කහ තිබ්බනම් කියලා අන්නේ අනේ කියනවාද ඔය එකම ප්‍රභූවරයෙකුගේවත් ගෙදරක ඔය එක්කෙනෙකුගේවත් ගෙදරක කහ නැති වෙච්ච දවසක් මේ වකවානුවේ තියෙනවාද ඒ වගේම අපි හොඳ හැටි දන්නවා අර අධ්‍යක්ෂවරිය දන්නවා නම් අහවල් සමාගමෙන් විස සහිත ආහාර පාන අපේ සමාජයට දෙනවයි කියලා එතුමිය ගිහිල්ලා ඒ ආහාර පාන මිලදී ගන්නවද අන්න එතනයි ඒ අසමානතාවය අන්න එතනයි ඒ සෞඛ්‍ය සම්පන්න නොවන රටක් බවට පත් වෙලා තියෙන්නේ ඒ විතරක් නෙමෙයි ඔය බිස්කට් දෙන එක කවුද දන්නේ මේ බිස්කට් දැන් දෙන්න හදන්නේ අර පොල්තෙල් ගෙන අපු කම්පැනිටමද කියලා කවුද දන්නේ මේ වසවිස කෑවයින් පස්සේ අපිට දීර්ඝායුෂ ලැබෙනවද කියලා අපි කොයිතරම් පීඩණයකින් බයකින් දැන් ජීවත් වෙනවද කොයි වෙලාවෙ මිය යයිද කොයි වෙලාවෙ පිළිකා හැදෙයිද කියලා එනිසා අපි මේ සම්බන්ධව දිගින් දිගටම කතා කළ යුතුයි හඳක් නැගිය යුතුයි සාධාරණ සෞඛ්‍ය සම්පන්න රටක් වෙනුවෙන් ලෝකයක් වෙනුවෙන් අපි අයුක්තියට එරෙහිව බලාපොරොත්තු ඇතිව ක්‍රියා කළ යුතුයි අවසාන වශයෙන් මං ඉල්ලීමක් කරන්න කැමතියි සියලු දෙනාගෙන්ම මේ උදාවන උත්සව සමයේදී කරුණාකර පරිස්සම් වෙන්න තමන්ගේ ආරක්ෂාව තමන් සපයා ගන්න සමාජ දුරස්ථභාවය තියාගෙන තමන්ට අත්‍යවශ්‍ය දෙයක් ගිහලා කඩේකින් ගන්න තෙරපෙන්න එපා පෝලිං වල ඉන්න එපා උදාවන සිංහල සහ දෙමළ අලුත් අවුරුද්ද සුවෙන් ඉන්නයි කියලා ස්තුතියි The News Reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය